මගේ නම සඳලි. අපි මතුගම් ප්‍රදේශයේ අපි හැමෝමත් එක්ක එකතු වෙලා මෙච්චරවස් හෝස්ටල් වලින් ජරා වෙලා තිබුණා. අපේ නගරේ තාප්ප පිරිසිදු කරලා ඒ වගේ සිතුවම් ඇඳලා මිනිස්සුන්ගේ හිතවලට යමක් දෙන්න තමයි මේ වැඩේ කරන්නේ. අපිට උදව් කරන්න කියලා ඉල්ලල් සිටින ඕගොල්ලන්ගේ හැමෝගෙන්ම අපිට තින්ත වලට තව අපේ මේ අඳින බඩු වලට ඒවට තමයි උදව් උපකාර ඕන කරන්නේ. ගොඩක් සතුටින් තමයි මේ වැඩේ සිද්ධ කරන්නේ. මම CWW කණ්ණංගර මධ්‍ය විද්‍යාලයේ අපේ මතුගම නගරයේ තියෙන පාසල්වල අපේ සොයුරු සොයුරියන් එක්ක එකතු වෙලා ඒ වගේම මේ ප්‍රදේශයේ ජනතාවත් එක්ක එකතු වෙලා අපි සහයෝගයෙන් තමයි මේ වැඩේ ඉටු කරන්නේ. ප්‍රදේශයේ ජනතාවගෙන් ඒ වගේම ගෙවල්වල ගුරුවරුන්ගෙන් පාසල්වල ගුරුවරුන්ගෙන් දෙමව්පියන්ගෙන් අපිට ලොකු සහයෝගයක් ලැබෙනවා. ගොඩක් මම මේ ස්ථානජය මේ කතා කරන්නේ මේ මුළු ලංකාපුරාම මේ වැඩසටහන ව්‍යාප්ත වෙද්දී මතුකම අපි පටන් ගත්තා තාප්ප වල මේ පටන් ගන්න පෝස්ටර් වලින් කැත වෙලා තියෙන මේ අලංකාරය හැඩ වෙලා තියෙන අපි අලංකාරය මතු කරලා ගන්න මේ විදිය යම් අයිඩියා එකක් යම් ලංකාවට ලෝකෙට කියලා දෙන්න පුළුවන් විදිය සිතුවමක් නිර්මාණය කරන්න මුළු පාසල් වලින්ම දැන් සහයෝගය ලැබිලා යාළුවෝගේ හැමෝගෙම උදව් අරගෙන අපි මේ මේ වැඩේ පටන් ගත්තා. දැන් අපිට තින්ත පුළුවන් විදියට ලැබිලා තියෙනවා. ඒක ටික අපිට තව තින්ත පින්සල් අනිත් ඕගල්ලන්ගේ මුදල් වලින් මුල්ලේ මේ විදියට අපිට උදව් ඕනේ. ඉතින් ඕගල්ලන්ගේ සහයෝගය අපි බලාපොරොත්තු වෙනවා. පුළුවන් විදියට ඇවිල්ලා අපිට බලලා ඕන් අපි දැන් අත් දෙකක් ඇඳලා ඉවරයි. ඇවිල්ලා බලලා ඔයගොල්ලෝ කතා කරලා ඔයගොල්ලන්ගේ අදහස් එහෙම තියෙනවා නම් ඉදිරිපත් කරලා විවේචන ඉදිරිපත් කරලා අපිට පුළුවන් විදියට සහයෝගයක් දක්වන්න කියලා ආරාධනා කරනවා.